ආයුබෝවන් ඉස්සෙල්ලාට ඇකඩමි YouTube channel එකට ඔයාලා ආදත් වෙනද වගේම ගොඩාක් ආදරෙන් මම පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ අත් ඩිසයින් එකක්, ස්ලීව් ඩිසයින් එකක්. ඉතින් අද බලන්න ඇති මොකද්ද මේ ඩිසයින් එක කියලා. ඉතින් මේ වීඩියෝ එක රිප්ලයි වීඩියෝ එකක්. ඉතින් මට කෙනෙක් අහලා තිබ්බා කොහොමද කැප් ස්ලීව් එක කරගන්නේ කියලා දෙන්න කියලා. ඉතින් මම එයාට රිප්ලයි එකක් විදියට ඔන්න අද හිතුවා වීඩියෝ එකක් දුන්නොත් හොඳයි කියලා. එතකොට යාට වගේම ඔයාලටත් හරියම පහසුවෙන් මේක තේරුම් ගන්න පුළුවන් වෙන නිසා. ඉතින් මං හිතනවා ඔයාලා මගේ channel එකට කැමති නම් ඔන්න channel එක subscribe කරලා එකතු වෙන්න පුළුවන්. මගේ අනිත් වීඩියෝස් තියෙනවා. ඔයාලට ඒවත් බලන්න පුළුවන්. හරි. මම ඔයාලට මේක පැහැදිලිව තේරුම් ගන්න පුළුවන් වෙන්න මෙන්න මේ විදිහේ બ્લોක් එකක් ගන්නවා. මේ બ્લોක් එක ආධාර කරගෙන තමයි මම අද කැප් ස්ලීව් එක නිර්මාණය කරන්නේ. ඉතින් ඔයා මහාන ඇඳුම අරගෙන මෙන්න මේ විදිහට අත් කට වටමින්ම. ඔයා දන්නවා මේ පැත්තේ තියෙන මෙන්න මේ අත් කට වට. අපි ඒක ආධාර කරගෙන තමයි කැප් ස්ලීව් එක නිර්මාණය කරගන්නේ. දැන් બ્લોක් එක වුණත් ඔයා මහන, ඒ කියන්නේ ඇඳුමක બ્લોක් එක කැපුවා වුණත් මෙන්න මේ විදියට තමයි අත් කට වටමින්ම මැන ගන්න ඕන. ඉතින් ඔයාලට මම අර කලින් બ્લોක් එකෙත් පෙන්නලා දැන් මේ ඇඳුමක කපපු එකකුත් පෙන්නන්නේ ඔයාලට පහසු වෙන්න. ඕනෑම ඇඳුමක අපි මෙතන මැන ගන්නේ අත් කට වටමින්ම. මෙන්න මේ මින්ම තමයි අපි මැනගන්නේ. මේ මින්ම ආධාර කරගෙන තමයි අපි બ્લોක් එක නිර්මාණය කරගෙන කැප් ස්ලීව් එක නිර්මාණය කරගන්නේ. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයා මෙන්න මේ මින්ම මැනගෙන ඉන්න ඕන. හරි. ඊට පස්සේ මම ඔයාලට මේක තවත් පැහැදිලිව තේරුම් ගන්නත් ඒ වගේම ඔයාලත් මුලින් બ્લોක් එක කරගෙන ඉන්න. මොකද අතට හුරු වෙනකන් නැත්තම් ඔයාලට වර්ධින්න පුළුවන්. එක එක ප්‍රශ්න වෙන්න පුළුවන්. ඒ නිසා මෙන්න මේ විදියට બ્લોක් එකක් කරගෙන ඉන්න. ඔය රෙදි කෑල්ලෙම කරනවා නම් මෙන්න මේ විදිය රෙදි කෑල්ල කොටස් 4කට නවල ගන්න. එතකොට ඔයාට පුළුවන් අත් කොටස් දෙකම එක සැරේ හදා ගන්න. ඉතින් අද මම මෙන්න මේ විදිහේ පේපර් එකක් පාවිච්චි කරන නිසා මම මෙන්න මේ විදිහට තනි කොලයට අරගෙන තමයි කරන්නේ. පස්සේ රෙදි කොටසේ මට අවශ්‍ය කරන විදිහට නවාගෙන මම ඒක කපා ගන්නවා. කැප් ස්ලීව් එක ගොඩාක් දිගට පාවිච්චි කරන එකක් නෙමෙයි. බොහොම පුංචියට පොඩියට දාන අත. ඉතින් ඒ නිසා මම ඔන්න අත දිග විදියට අඟල් 4මාරකුත් ඒකට මැහුම් වාසි විදියට අඟල් භාගයකුත් එකතු කරලා අඟල් 5ක් මෙන්න මේ විදියට ලකුණු කර ගන්න. ඉතින් ඔයාලට කැමති විදියට මේ දිග ලකුණු කර ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ අත් කට වටමින්ම બ્લોක් එකේ 6යිනේ. මගේ બ્લોක් එකේ 6යි තියෙන්නේ. ඔයා මෙන්න මේ ලකුණු කරපු ලක්ෂය ඉඳන් බලන්න මෙන්න මේ පැත්තට අඟල් 6ක් වෙන්නේ කොතනින්ද? හරි. එහෙනම් ඔන්න ඔතනින් තමයි අපි ලකුණු කරගන්න ඕන. හරි. දැන් මම ඔයාලට මේක තවත් පැහැදිලි වෙන්න රෙදි කොටසකුත් පාවිච්චි කරානේ. ඒ රෙදි කොටසේ තිබ්බා අඟල් 8ක්. හරිද? මෙන්න මේ රෙදි කොටසේ තිබ්බත් කටවටමින්ම අඟල් 8ක්. ඉතින් අඟල් 8ක් තිබ්බත් අඟල් 10ක් තිබ්බත් 7ක් තිබ්බත් කරන්නේ එකම ක්‍රමයට අපි අර අත දිග ලකුණු කරපු ලක්ෂයේ ඉඳන් මෙන්න මේ තමන්ගේ පැත්තට මෙන්න මේ අත් කටවටමින්ම කීයක් ආවද කියන එක ලකුණු කරගන්න. ලකුණු කරගෙන දැන් අපි රෙදි කොටසේ අඟල් 8ක් නේ ගත්තේ. ඒ 8ට සාපේක්ෂව තමයි ඔන්න මම අද කැප් ස්ලීව් එක නිර්මාණය කරගන්නේ. මෙන්න මේ විදියට අඟල් 8 ලකුණු කරගෙන තියෙනවා. මෙන්න මේ ලක්ෂය දැන් තමයි ලකුණු කරන්නේ. ඔයාලට දැන් පැහැදිලි ඇති. ඉතින් මේ පැත්තට මම මැහුම් වාසිත් එක්ක තමයි අඟල් 5ක් ගත්තේ. ඔයාලට කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඒක අඩු වැඩි කර ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ ලක්ෂයන් දෙක අපි මෙන්න මේ විදියට යා කරනවා. දැන් ඔයාලට පේනවා ඇති. මෙන්න මේ වගේ ත්‍රිකෝණයක් වගේ කොටසක් තමයි ලැබිලා තියෙන්නේ. ඊට පස්සේ මෙහෙම කරන්න අවශ්‍ය නැහැ. හැබැයි ඔයාලට පහසුවෙන් තේරුම් ගන්න මම මේ කියන්නම්. කලින් අපි සාමාන්‍ය ස්ලීව් එකදී වගේම මෙන්න මේ රේඛාව සමාන කොටස් 4කට බෙදා ගන්න. සමාන කොටස් 4කට බෙදා ගන්න. බෙදාගෙන මෙන්න මෙතනින් අඟල් භාගයක් උඩට ඔසව ගන්න. අනේ මේක කරන්න අවශ්‍ය නැහැ. හැබැයි ඔයාලට මේක පහසුවෙන් කරගන්න පුළුවන්. මෙන්න මේ විදියට කරාම මේක මම අත්හදා බලපු විදියක්. ඉතින් සමහර අය කියලා දෙනවා මේ ක්‍රමයට. සමහර අය නම් මිනුම් ගන්නෙ නැහැ. සාමාන්‍යයෙන් හිතේ මිම්මට කරගන්න පුළුවන් විදියට තමයි කරගන්නේ. ඉතින් ඔයාලටත් පුරුදු වුණාට පස්සේ මෙන්න මේක ඔයාලට කැමති විදියට හිතේ මිම්මට කරගන්න පුළුවන්. දැනට මම මේ කියලා දෙන ක්‍රමය අනුගමනය කරන්න.
හරිද? කැප් අත් වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි සම්පූර්ණ අත්කට වටමින්ම දක්වා මහන එක. ඒකට මම මෙතෙන්දි හඳුන්වන්නම් දිග අතක් කියලා. ඒ කියන්නේ සම්පූර්ණ අත්කට වට දිගේටම මහනවා. අනිත් අත තමයි අත්කට වට සම්පූර්ණ අත්කට වට මැහෙන්න මහන්නේ නැහැ. අත්කට වට භාගයයි මහන්නේ. ඉතින් මම ඔයාලට ෆොටෝස් දාන්නම්. ඔයාලට ඒකෙන් තේරුම් ගන්න පුළුවන්. මම මෙන්න මේ කොට අත දිග අත කියන එක මේ විදිහට හඳුන්වන්නම්. දිග අත සම්පූර්ණ මැහෙනවා. කොට අත මෙන්න මේ විදිහට භාගයක් වගේ තමයි මැහෙන්නේ. හරි. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් දැන් ඔයා සම්පූර්ණ කිහිලිකට වැහෙන්න මහනවා නම් මෙන්න මේ සම්පූර්ණ බ්ලොක් එකම කපලා අරගන්න. දැන් ඔයාලට ෆොටෝස් වලත් දැක්ක ඔයාලට තේරුම් කරා. ඉතින් මෙන්න මේ විදිහට ෆොටෝ එකේ වගේ සම්පූර්ණ අත්කට වට දක්වා මැහෙන්න මහනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ සම්පූර්ණ බ්ලොක් එක පාවිච්චි කරන්න. මම ඔයාලට දිග අත කියලා විදිහට දුන්නේ දෙවෙනි එක. ඔයාලට මෙන්න මේ සම්පූර්ණ දිගට ගන්නවා නම් මෙන්න මේ අත පාවිච්චි කරන්න පුළුවන් මේ ෆොටෝ එකේ විදිහට. හරිද? මේ සම්පූර්ණ වට. ඊට පස්සේ ඔයා අර මං කිව්වා වගේ කිහිලිකට වටෙන් භාගයක් දක්වා නම් මහන්නේ මෙන්න මේ විදියට ගන්න පුළුවන්. දැන් ඔයාලට මේක උදාහරණයක් විදියට කියනවා නම් අපේ මෙන්න මේ විදියට අත්කට වට හැඩේ තියෙන්නේ. අපේ රේඛාව අපි මෙන්න මේ විදියට කොටස් වලට බෙදා ගන්නවානේ. ඒකේ මෙන්න මේ තුන්වෙනි ලක්ෂය 1 2 තුන්වෙනි ලක්ෂයෙන් පහළ ටික තමයි මම අද කපා ගන්නෙ. මෙතනින් පහළ ටික තමයි කපලා ඉවත් කරගන්නේ. ඊට පස්සේ අපි උඩ ටික තමයි අපේ මැෂ්මන්ට්. ඒ කියන්නේ අපේ අත විදියට පාවිච්චි කරන්නේ. මෙන්න මේ කොටස අපි කපලා ඉවත් කරගන්නවා. ඉතින් මම මෙන්න මේ අතට තමයි මෙතනදී කොට අත කියලා හැඳින්නුවේ. ඒ කියන්නේ අපේ කිහිලිකට වටෙන් භාගයක් දක්වා විතරයි මැහෙන්නේ. ඉතින් ඔයාලට මම පින්තූරයක් දාපු නිසා අනිවාර්යයෙන්ම ගොඩක්ම පැහැදිලි ඇති කියලා හිතනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට රෙදි කොටස දෙකට හෝ හතරට නමාගෙන අත දිග පැත්ත නැම්ම පැත්තට එන්න තියාගෙන මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් කපා ගන්න. මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මේ ආකාරයට තමයි කැප් අත නිර්මාණය කරගන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා. ඉතින් මේක කැප් අත මහ ගන්න විදිය කියලා විශේෂ ක්‍රමයක් නැහැ. සාමාන්‍ය විදියටම තමයි මහ ගන්නෙ. ඉතින් ඔයා කොට ඒ කියන්නේ අර මං කිව්වා වගේ කිහිලි කට වටෙන් භාගයකට මහනවා නම් ඔයාට පුළුවන් කලින් කිහිලි කට වටමින්ම කිහිලි කට වට ෆිනිෂ් කරගෙන ඉන්න. එතකොට ගොඩක්ම පහසුවෙන් මේක මහ ගන්න පුළුවන්. ඒ වගේම හොඳ ෆිනිෂ් එකක් ගන්නත් පුළුවන්. හොඳ නිමාවක් ගන්නත් පුළුවන්. හැබැයි ඔයා මේ කැප් ස්ලීව් එක මහ ගන්න කලින් මෙන්න මේ විදියට ඔයාට කැප් ස්ලීව් එකේ වාටිය චූටියට මහගෙන ඉන්න. එතකොට තමයි මේක හරියටම ලස්සනටම අපිට කරගන්න පුළුවන් වෙන්නේ. අනිවාර්යයෙන්ම කැප් ස්ලීව් එක ඇඳුමට තියලා මහ ගන්න කලින් මේ විදියට වාටිය මහගෙන ඉන්න. මේක මහන විදිය කියලා අමුතු දෙයක් නැහැ. සාමාන්‍ය විදියටම තමයි ඔයාලට කරගන්න තියෙන්නේ. ඉතින් ඒ නිසා හරිම පහසුවෙන් ඔයගොල්ලන්ට මේක කරගන්න පුළුවන් වෙයි කියලා මං හිතනවා. ඉතින් මං හිතනවා ඔයාලට මේ වීඩියෝ එකේ අපහැදිලි තැනක් නැතුව ඇති කියලා. ඉතින් අපහැදිලි තැනක් තිබුණොත් යම් කිසි තැනක් තිබ්බොත් කමෙන්ට් එකක් දාලා අහන්න. ඉතින් මට පුළුවන් වෙලාවට මම ඔයාලට රිප්ලයි එකක් දෙන්නම්. මෙන්න මේ ස්ලීව් ඩිසයින් දෙක තමයි, කියන්නේ කොටට සහ දිගට දාගන්න විදිය තමයි අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දුන්නේ. ඉතින් ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි ඔයාලට තවත් මොනවද ඉගෙන ගන්න ඕනි කියලාත් කමෙන්ට් කරන්න. ඉතින් ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලාත් ආරාධනා කරනවා. තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. මගේ වීඩියෝ එක ඔයාලා හැමෝටම ස්තුතියි.